සුබ දවසක් සියලු දෙනාටම. ටෙනුටෙක් ඇකඩමියත් එක්කින් ඔයාලා ගොඩ දාන බලාපොරොත්තු වෙමින් මම අද ඔයාලට අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේ වීඩියෝ එක බලලා හොඳයි නම් විතර subscribe කරන්න කියලා ආරාධනා කරනවා. මොකද මගේ වීඩියෝ බලන ඔයා අනිවාර්යෙන් subscribe කරනවා කියලා මම දන්නවා. මගේ වීඩියෝ බලන ඔයාලා අනිවාර්යෙන් මොකක් මේ අවුරුද්දේ අවසානට හරි මෙදා හරි ඔයා හරියට මගේ මෙතඩ් වලට යන්න නම් ඔයාලට පුළුවන්. අනිවාර්යෙන් ඔයාලට ගොඩ යන්න. ඉතින් මගේ වීඩියෝ එක බලලා හොඳයි නම් විතර subscribe කරන්න කියලා නැවතත් ආරාධනා කරනවා. මොකද මගේ වීඩියෝ බැලුවොත් ඔයා subscribe නොකර ඉන්නේ නැහැ කියලා මම දන්නවා. ඉතින් අපි යන් අද අලුත් වීඩියෝ එකට. අද වීඩියෝ එකේ මම ඔයාලට tool 3ක් ගැන කියලා දෙනවා. tool 3 ගැන කියලා දෙන්නේ අලුත් විදියට අලුත් ක්‍රමයකට අලුත් විදියට සල්ලි හොයන්න විදිය තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ මුදල ඔය ගැන ඔයාට අනිවාර්යෙන් සල්ලි හම්බ කරන්න මෙන්න මේ වීඩියෝ එක බලන්නම වෙනවා. ඉතින් පැය විනාඩි 15ක් විනාඩි 20ක් වැය කරලා මේ වීඩියෝ එක බලනවා නම් ඔයාට ජීවිතේට පාඩු නෑ. ඒකයි මම කියන්නේ. මගේ වීඩියෝ ඔයා බලනවා නම් අනිවාර්යෙන් මගේ channel එකට subscribe කරනවා. මාත් එක්ක ඉන්නවා කියලා. ඉතින් අපි අද යන් වීඩියෝ එකට. ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන මොකද්ද? ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන මෙන්න මේ Pinterest account එකක් හදා ගන්න ඕන. මම අනුන්ගේ ඔපෙන්න නැහැ මේ මගේ Pinterest account එක. මගේ Pinterest account එකෙන් ගිහිලා තමයි මම ඔයාලට හැමදාම පෙන්නන්නේ. ඉතින් මගේ Pinterest account එක මෙහෙම. ඔයා Pinterest account එකක් හදන්න කියලා හැම මාසෙම දෙපාරක් විතර මම කියනවා. ඉතින් ඔයා මොකද කරන්නේ? ඔයා ඉතින් Pinterest account එකක් හදන්නේ නැහැ. අනේ මේ වීඩියෝ එක බලලා ඊළඟ වීඩියෝ එක. ඉතින් මම ඔයාලට කියන්නම් Pinterest account එක දැන්වත් හරියට Pinterest account එකක් හදාගන්න. Pinterest එක හදාගන්න කියන්නේ බිලියන එකකට වඩා විසිට් කරන හින්දා තමයි Pinterest account එක හදාගන්න කියන්නේ. ඉතින් Pinterest account එක හැදුවා කියලා කිසි පාඩුවක් වෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් Pinterest account එක හදාගන්න. Pinterest account එක හැදුවන් පස්සේ ඔයාට තියෙන්නේ මොකද්ද? මෙන්න මේ වෙබ්සයිට් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේ වෙබ්සයිට් එක ඩවුන්ලෝඩ් කරගන්න. මොකද්ද මේකේ වෙබ්සයිට් එකේ නම? pictory.ai එකට ගිහිල්ලා ඔයා මේ වෙබ්සයිට් tool එක අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරන් මේ වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එක ගියන් පස්සේ මෙන්න මේ වගේ එනවා. ඉතින් ඔයාට කරන් තියෙන්නේ මෙතනින් free trial එකට ගිහිල්ලා ඔයා log වෙන්න. මෙන්න මෙතනින් free trial එකට ගියන් පස්සේ මෙන්න මේ වගේ page එකට එනවා. ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ first name එක, last name එක, email එක, password දීලා continue දෙන්න. නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ email එකෙන් log එක දෙන්න. ඉතින් මම මේකේ login දීලා තියෙන. ඉතින් මම මේකට log වෙනවා. ඔයාට එනවා මෙන්න මේ වගේ tool එකක්. ඉතින් ඔයා මේ tool එකට ගිහිල්ලා ඔයාට කරන් තියෙන්නේ මොකද? ඔයාට කරන් තියෙන්නේ මෙන්න මෙතන process කියන එකට යන්න. processed කියලා ගිය පස්සේ මෙන්න මේ වගේ tool එකක් එනවා. ඉතින් ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ වැඩේ පටන් ගන්න. මෙතනින් පස්සේ තමයි ඔයාට ලොකු වැඩේ තියෙන්නේ. ලොකු වැඩේ කියන්නේ අනිවාර්යෙන් අහන් ඉන්න වැඩේ තියෙන්නේ. මෙතනින් ඉතින් ඔයා පුළුවන් නම් මෙන්න මේ වීඩියෝ ටිකේ මේ ටිකක් අහගන්න. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ වීඩියෝ එකට මේක මොකද්ද කරන්න තියෙන්නේ? මේ වීඩියෝ එක මොකද කරන්න තියෙන්නේ? කලින් ඔයා පොඩ්ඩක් ගිහිල්ලා like එකක් දාලා comment එකක් දාලා ඔයාට ඕන ප්‍රශ්නයක් තියෙනවා නම් විසඳගන්න අනිවාර්යෙන් comment එකක් දාන්න. විශේෂයෙන්ම කියන්න ඕන description එකේ තියෙනවා Facebook page එකේ link එක. Facebook page එකකින් like එකක් දාලා ඉන්න. මොකද ඔයාගේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් reply එකක් පැය 24කට ඉස්සරින් මම ඔයාට දෙනවා. ඉතින් අනිවාර්යෙන් Facebook page එකට ගිහිල්ලා ඒ like එකක් දාලා follow කරන්න. මේකටත් අනිවාර්යෙන් ඔයා subscribe කරලා ඉන්න. ඉතින් ඔයා මෙන්න මෙතෙන්ට ආවා. මෙතෙන්ට ආව පස්සේ මෙතෙන්ට ඇවිල්ලා මොකද කරන්නේ? ඔයා යන්න ඕන මෙන්න මේ වෙබ්සයිට් එකට. ඔයා බලන්න මෙතනින් මේ වෙබ්සයිට් එක මොකද්ද? මේ වෙබ්සයිට් එක තමයි Digistore24. Digistore24 කියන්නේ affiliate marketing වෙබ්සයිට් එක. මේකෙන් ඔයාලා තියෙනවා මේ ප්‍රොඩක්ට් එක ඔයා ප්‍රොමෝට් කරොත් එහෙම
මේ ප්‍රොඩක්ට් එකේ මේ ලින්ක් එක තියෙනවා. මේ ලින්ක් එකෙන් ඔයා ප්‍රොමෝට් කරොත් එහෙම ඔයාට 185ක් කොමිෂන් එකක් ලැබෙනවා. ඉතින් මේ ඩොලර් 24න් 185ක් කොමිෂන් එකක් ඔයාට ලැබෙනවා. තව ඉතින් මේ තියෙනවා මේ ප්‍රොඩක්ට් එක ඔයා සේල් කරොත් එහෙම ප්‍රොඩක්ට් එක 233යි ඩොලර් ඒකෙන් 150 කොමිෂන් එක එනවා. ඒ කියන්නේ ඔයාට ඩොලර් 100ක් කියලා හදලා බලන්න කොච්චරද කියලා. ඉතින් ඔයාට මේකේ පුළුවන් ඕනම මෙන්න මෙතන තියෙනවා ඇනිමල් ඇන්ඩ් pets business investment dancing music මේ ඔයාට ඕන කැටගරියක් තියෙනවා. ඔයාට පුළුවන් මේ කැටගරිය ඕන එකක් ඔයාට ඕන විදියට හදලා ඔයාගේ මොකක් හරි සෝෂල් මීඩියා තියෙනවා නම් ඔයාට පුළුවන් මේක ප්‍රොමෝට් කරලා ඔයාට මෙන්න මේ වගේ ඩොලර් 100කට වැඩි ගණන් මෙන්න මේකෙන් 100යි කියනීම ඩොලර් 100ක් කියන්නේ. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ වගේ වැඩ කරගන්න. මේක මොකද ගත්තේ මම මේක ගත්තේ මොකද මේක ගත්ත හේතුව තමයි මෙන්න මේ ප්‍රොඩක්ට් එක මම ප්‍රොමෝට් කරන්න හදන්නේ. මේ ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න කොහොමද ප්‍රොමෝට් කරන විදිය කොහොමද දන්නේ කිසිද හරි මම කියලා දෙන්නම්. ඔයා මාත් එකින් මෙතන ප්‍රොමෝට් කරන්නේ මෙන්න මේ the unlimited keto meat plan කියලා. ඔයා යන්න ඕන මොකද්ද කෘත්‍රිම බුද්ධිය කියන්නේ chat gpt ගිහිල්ලා ඔයා ගහන්න ඕන ඔයා ඒක පොඩ්ඩක් හදලා එතන ගහන්න අපි නැත්තම් මෙන්න මෙහෙම මම පේස් කරගත්තා. මම ගහලා තියෙන්නේ මෙන්න මේක තේරෙන අවශ්‍ය කිටෝ ආහාර සැලසුම් කෙටි හැඳින්වීමක් කර දෙන්න. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාලට ඉංග්‍රීසි බෑන මෙහෙම හරි කරලා පුළුවන් ඔයාගේ මේ chat GPT එකෙන් වැඩක් ගන්න. මෙන්න මෙතන chat GPT එකේ මෙහෙම අපිට දෙනවා කෙටි ආහාර සැලැස්ම පිළිබඳ හැඳින්වීම. ඉතින් අපි මේක ගත්තා. මේක අරන් මොකද කරන්නේ? මේක අරගෙන දැන් අපි යන්න ඕන මෙන්න මේක කොපි කරගන්න. ඔය chat GPT එක ඔයා ලොග් වෙලා ඔයා ඒක කරගන්න දන්නේ නැත්නම් ඒක කියන මම කරන මේකට ලොග් වෙන්නලා ඔයා යන්න ඕන මෙන්න මෙතෙන්ට. ඔයා මෙතෙන්ට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙතනින් paste එකට ගිහිල්ලා ඔයාට පුළුවන් මේ මෙතනින් මේ වගේ ඔයාගේ වීඩියෝ එකට ඔයා ගත්ත chat GPT එකෙන් ගත්ත ඒ කොපි කරලා ගත්ත ඔයාගේ වීඩියෝස් ටික මෙතෙන් දීලා ඔයා process කරන්න. ඔයාට එනවා මෙන්න මේ වගේ ඔයාට page එකක් එනවා. ඉතින් ඔයාට පුළුවන් මේක මොකද ගන්න මේ page එකකින් ඔයාට පුළුවන් මේ මෙතන select කියලා click කරන්න. select click කරාන් පස්සේ අපිට ඕන මෙන්න මේ 1916 ඒ click කරන්න. ඔයාට මෙතන continue දෙන්න. මෙන්න මේ වගේ process වෙනවා. ඊළඟට බලමු මොකද වෙන්නේ කියලා. මෙන්න ආවා. මේක මොකක්ද කියන්නේ? අපි බලමු preview එක. ඔයාලට පුළුවන් ඔයාගේ මෙන්න මේ හදාගත්ත මේකට ඔයාලට පුළුවන් ස්ටෝරි එකක් දාගන්න ඕන. ස්ටෝරි එකක් දාගන්න විසුවල් එකක් ඕන නම් ස්ටෝරි එක හදාගන්න ඕන. එහෙමයි ඔයාලට පුළුවන් විසුවල් එකක් දාගන්න විසුවල් ඕන තරම් තියෙනවා මෙතනින්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන එලිමන්ට් එකක් දාගන්න පුළුවන්.
මෙතනින් ඔහොම ඔයාට කැමති විදියට ඒ විදියට වගේ ලස්සන විදියට ඔයා හදාගන්න. ඒක මං දන්නේ ඔයාට තව එකක් කියන්නේ මෙන්න මෙතන ඔඩියෝ එකට ගිහිල්ලා ඔයාට පුළුවන් වොයිස් ඕවර් එකක් දෙන්න. ඔයා කතා කරන්න ඕනේ නැහැ ඉංග්‍රීසියෙන්. ඔයා මුකුත් කරන්න ඕනේ. ඔයාට පුළුවන් වොයිස් ඕවර් එකක් දෙන්න. වොයිස් ඕවර් එක මෙතනින් මම පෙන්නන්න. මෙතනින් ඔයාට පුළුවන් මේ කැමති මේ ඇප්ලයි කියලා තියෙනවා. මේ මෙතන ඕන කෙනෙක්ගේ වොයිස් එකක් දෙන්න. එතකොට පුළුවන් මෙන්න මෙතනින් ලස්සෙන්ට එයා කියවනවා. මම ඔයාලට පෙන්නන්න කොහොමද ඒක වෙන්නේ කියලා. මම මේ මෙතන ඇප්ලයි කරගත්තා. ඊළඟට මෙන්න මෙතනින් ප්‍රිව් වල ගියන් පස්සේ මෙන්න මේ වගේ පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලස්සන වීඩියෝ එකක් හදාගන්න. Oh, කවුද? මේ වණ්ඩා මේ වීඩියෝ එක හදාගත්තා. මේ වීඩියෝ එක හදාන්න ඔයා මොකද ගන්න ඕන? මේ වීඩියෝ එක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරන් පස්සේ තමයි වැඩේ තියෙන්නේ. ඊට පස්සේ මොකද ගන්න කියලා අපි බලමු. මෙන්න වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගත්තා. වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගත්තා පස්සේ ඔයා යන්න ඕන Pinterest account එකට. Pinterest account එකක් හදාගන්න කියලා මම කොච්චර කියනවද? ඔයා හදලා නැත්නම් දැන්වත් Pinterest account එකක් හදාගන්න. Pinterest account එක හදලා ඔයාට කරන් තියෙන්නේ මෙතන මෙන්න මෙතන create එකට ඔයා ක්ලික් කරන්න. ඊළඟට ඔයා මෙතන create pin add කරන්න. ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ ඔයාගේ Pinterest එකට ඔය ඇඩ් කරන්න තියෙන වීඩියෝ එක නම් වීඩියෝ එක ෆොටෝ එක නම් ෆොටෝ එක ඕන එකක් ඔයාට ඇඩ් කරන්න පුළුවන්. මම අර හදාගත්ත එක වීඩියෝ එක මම මෙතන මේ අප්ලෝඩ් එකේ අප්ලෝඩ් කරගන්නවා. Moderate protein and low carbohydrate diet that has gained popularity for its potential health benefits, including weight loss and improved blood sugar control. The ultimate keto diet plan. ඊළඟට ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එක දාගන්න. ටයිටල් එකට දාගන්න ඔයා මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඔයා the unlimited keto plan meal plan එක කොපි කරගෙන ඔයා මෙතනින් ටයිටල් එකට දාන්න. ඔයාට තව ටයිටල් තියෙනවා නම් ඒවා ටයිටල් එකට දාන්න. copy paste මෙතනින් ඔයාට විස්තරයක් දාන්න ඕන නම් දාන්න. ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ සම්බන්ධව මොනවා හරි තියෙනවා නම් දාන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනින් ඔයාට ටැග් ටික දාන්න. මේ වගේ ඔයා අනිවාර්යෙන් දාලා ඔයාට පුළුවන් මෙතනින් මොකද මෙතනින් දාන්නේ මෙන්න මේ link එක. ඔයා මේ link එක මෙන්න මේක ඔහොම අරගෙන මෙතන copy කරගෙන ඔයා කරන් තියෙන Bitly එකට ගිහිල්ලා Bitly එකෙන් මෙන්න මෙතෙන්ට දාලා ඔයාගේ short කරගන්න ඕන link එක short කරගෙන ඔයාට පුළුවන් Pinterest එකට ගිහිල්ලා මේ මෙතන link එක paste කරන්න. ඊට පස්සේ මෙන්න මේ Pinterest එක හරි ඔයාට පුළුවන් ඔයාගේ මෙතනින් ඔයා කැමති ඔයාගේ
බෝඩ් එකක් හදාන තෝරගෙන ඔයාලට පුළුවන් මේක පබ්ලිෂ් කරන්න. දැන් ඔයාගේ වීඩියෝ එක පබ්ලිෂ් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ Pinterest එකක් හදාන්න. ඔයාලට මම කියපු දේ පැහැදිලි වෙන්න ඇති. ඔයා හරියට මේ විදිහට කරොත් ඔයාලට මාසෙන් දවස් 7න් ඔයාලට පුළුවන් සේල් එකක් ගන්න. ඔයා මේ විදිහට හැමදාම කරන්න. මගේ වීඩියෝ බලලා හොඳයි නම් විතරක් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඔයාලට සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අපහැදිලි තැනක් තියෙනවා නම් Facebook page එකට ගිහිල්ලා Facebook page එකේ comment එකක් දාන්න. මේකේ comment එකක් දාන්න. මේ comment එකේ විදිහට තමයි ඊළඟ වීඩියෝ එක මම ඔයාලට කියලා දෙන්නේ. සුබ දවසක්.